Hello friends. ඉතින් මොකද වෙන්නේ? ඉතින් කොල්ල සෙට් එකටම ඉතින් බං මගේ YouTube channel එකට අලුත් කෙනා නම් දැන්ම පහළින් තියෙන subscribe button එක ටච් කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell එක ගැන ටච් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න, ලයික් කරන්න. ඉතින් බොයිස් ඔයාලා thumbnail එකෙන් දකින්න ඇති මචං වීඩියෝ මොකද්ද කියලා. ඉතින් බං ගොඩක් සෙට් එකක් බලන් හිටියා මචං ක්‍රිමිනල් ගන්න. ඉතින් මාත් ඇත්තටම මං මචං මගේ කලින් ඇකවුන්ට් ටිකටම ගත්තා ගෝල්ඩ් ක්‍රිමිනල් වැදුනා මචං. කලින් චැනල් එකෙත් දාලා තියෙනවා. ඊට පස්සේ වෙන සීන් ගොඩක් තියෙනවා ඉතින්. හරි. දැන් මචං ක්‍රිමිනල් කන්ෆර්ම් ඩේට් එක මේ මාසේ එනවා මචං ක්‍රිමිනල්. ඒක ඉතින් අනිවාර්යෙන් ස්කිප් නොකර ඉවර වෙනකම් බලන්න. එතකොට ඔයාලට බැලුව හැකි මචං කන්ෆර්ම් ඩේට් එක. එතකොට ඔබට මචං ජෙම් එකතු කරගත්ත හැකි ක්‍රිමිනල් ගන්න එකෙක් හරි ගන්න. ඉතින් සාමාන්‍ය එක්ස්චේන්ජ් කියලා 250ක් විතර තමයි වෙන්නේ. එහෙනම් කොළනේ වැඩි කතා නැතුව අපේ ක්‍රිමිනල් අප්ඩේට් එකට වැඩ කරන්න නැතුව එහෙනම් යමු. හරි බං ඉතින් LM boys මචං උඹලට ක්‍රිමිනල් මචං ගොඩක් වෙලාවට මචං එන්නේ ඒ කියන්නේ මං ස්පින් කරන්න එන්නේ. ස්පින් කරන්න එන්නේ මචං උඹලට ගොඩක් වෙලාවට ගෝස්ට් ක්‍රිමිනල් නෙමෙයි මොකද්ද බං අර නියොන් ක්‍රිමිනල් උයි මචං මේ මොනවාද ග්‍රීන් ක්‍රිමිනල් මචං එන්නේ නෑ මෙතෙන්ට ආවට එන්නේ නෑ. ඒ කියන්නේ ගොඩක් වෙලාවට මං කියන්නේ ක්‍රිමිනල් එනවා. එන දවස කියනවා පොඩ්ඩක් ඉන්න මචං ස්කිප් කරන්න එපා. මේ රෙඩ් ක්‍රිමිනල් ඉස්සරහට එනවා. ඒ කියන්නේ මේ ස්පින් ගන්න එනවා කියලා තියෙනවා. ඊට පස්සේ මේ යෙලෝ ක්‍රිමිනල් ස්පින් ගන්න තියෙනවා. හරිද? ඕන් ඔය විදිහට එක විදිහක් තියෙනවා ඉතින් ස්පින් කරන්න. ඒ වගේම එක ස්පින් එකක් සාමාන්‍ය ස්පින් පහන්න දෙන්නේ මචං ජෙම් 90ක් හෝ 167ක් වගේ ප්‍රමාණයක් තමයි වෙනවා කියලා තියෙන්නේ. ඊට පස්සේ මචං උඹලා ගෝස්ට් ක්‍රිමිනල් එහෙම වෙන්න බලන් හිටියා. මචං මේ ක්‍රිමිනල් සෙට් දැන් මචං ගිය සැරේ ක්‍රිමිනල් දුන්නයින් ගොඩක් දුන්නේ නෑ මචං ක්‍රිමිනල් ඔයගොල්ලත් දන්නේ නේද අර මේ ගෝල්ඩ් ක්‍රිමිනල් ආපු දවස්වල මේ ගොඩක් ක්‍රිමිනල් දුන්නේ නෑ. මේ සැරේ එකෙන් ගොඩක් ක්‍රිමිනල්ස්ලා දෙනවා කියලා තියෙනවා. ඉතින් මචං ගෝල්ඩ් ක්‍රිමිනල්, ඒ වගේම ගෝස්ට් ක්‍රිමිනල්, ඒ වගේම නියොන් ක්‍රිමිනල්, ඒ වගේම රෙඩ් ක්‍රිමිනල් එන්නත් පුළුවන් මේකට. ඒත් මචං මේ සැරේ ඔක්කොම එන කතාවකුත් තියෙනවා. හරිද? කොහොම හරි උඹලට ක්‍රිමිනල් එකෙක් හරි ගන්න ඕන නම් ක්‍රිමිනල්ට මචං ආසයි කියන්නේ ඉතින් මොන පාට වුණත් අවුලක් නෑ නේද? මේ ගන්න ඕන නම් ඉතින් අනිවාර්යෙන් ජෙම් ටික රෙඩි කරලා තියාගන්න. සාමාන්‍ය ජෙම් එකක් ගන්න සාමාන්‍ය ජෙම් 1500 2000ක් යයි. ඉතින් මෙහෙම තමයි සීන් එක. ඉතින් ඒක නම් පාඩුවක් නෑ. හරි ඉතින් මචං උඹලා දැන් පුල පුලා බලා සිටි එන දවස මචං දැන් කියන්න යන්නේ මං ඉතින් ගැම්මට. හරි බං ඉතින් එල්ලම්ම ඉතින් මචං දවස කියන්න කලින් මචං මෙන්න මේ එක්ස්චේන්ජ් ස්ටෝර් එක අපි බලලා ඉමු. ඉතින් මචං උඹලට මෙහෙම දෙන්න උඹලගේ මේ තාත්තවත් සීයවත් ආච්චිවත් නෑ නේද? ඒ හින්දා මෙහෙම දෙන්නේ නෑ බං. මේ ටෝකන් 100කට දෙන්න යවු. මෙහෙම පුළුවන් නේ ගන්න. ඒ ලේසියෙන් ගන්න බැරි විදියට සාමාන්‍යයෙන් 250ක්වත් යයි ටෝකන් එකක් ගන්න. සාමාන්‍ය ගෝල්ඩන් ක්‍රිමිනල් එහෙම ආවොත් ටෝකන් 400ක් යන්නත් පුළුවන්, 500ක් යන්නත් පුළුවන්, 250ක් යන්නත් පුළුවන්. අන්න එකයි සීන් එක. හරිද? ඉතින් මේ වගේ 50 රන් දෙන්නේ නෑ. ඒත් මේ වගේ තමයි එන්නේ මචං. මේ ටිකම එක්ස්චේන්ජ් ස්ටෝර් එකට එනවා කියලා කතාවකුත් තියෙනවා. ඉතින් ඒත් එක්කම ඉතින් අපි දැන් දවසක් කියන් යමු. ඉතින් මචං උඹලා දැනගත්ත දවස තමා ඉතින් ක්‍රිමිනල් අප්ඩේට් එක එන්නේ මචං ජූනි 9 වෙනිදා. ඉතින් ජූනි 9 වෙනිදා තමා කන්ෆර්ම් ඩේට් එක. ඉතින් බොයිස් දැන් මෙතන දැන් රෙඩි කරලා තියාගන්න. ඉතින් මං පරක්කු නෑ වීඩියෝ එක ගේන්න කියලා මං හිතනවා. ඉතින් උඹලා දැන්ම රෙඩි කරලා තියාගනින්. එහෙනම් කොළනේ අතර ගිහින් එන්නම්. බයි බයි.